නිර්තා ඇන්ඩ්‍රොයිඩ් මොබයිල් ඇප් එකේ දිනුමයි දැනුමයි තරගේ 15 වෙනි තරගේ ප්‍රශ්න සහ විසඳුම් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊට කලින් කුංචි පණිවිඩයක් තිබෙනවා ඔබ දන්නවා නීති විද්‍යාල ප්‍රවේශ විභාගයට ඔබ ලබන වසරේ පිරී සිටනවා නම් ඔබට අනිවාර්යයෙන්ම සාමාන්‍ය පෙළ සිංහල හෝ දෙමළ සහ ඉංග්‍රීසි භාෂාවට සී සාමාර්ථයක් තිබීම අවශ්‍ය වෙනවා ඒ කියන්නේ ඕ ලෙවල් වල ඔබට ඕ ලෙවල් වල ඉංග්‍රීසි භාෂාවට සී එකක් නැත්තම් දැන් සී නොමැති නිසා සමහර අයට මේ අවුරුද්දේ තියෙන ඔක්තෝබර් විභාගයට දැන් නීති විද්‍යාලය සඳහා අයදුම් කිරීම නොහැකි වී තිබෙනවා නමුත් ඔබට ලබන අවුරුද්දේ නීති විද්‍යාල ප්‍රවේශ විභාගයේ පෙනී සිටින්න හැකියාවක් තිබෙනවා ඔබ අනිවාර්යයෙන්ම මේ අවුරුද්දේ ඕ ලෙවල් විභාගයේ දෙසැම්බර් මාසයේ තිබෙන සිංහල දෙමළ හෝ ඉංග්‍රීසි මේ සී නොමැති කට්ටිය මේ අවුරුද්දේ දෙසැම්බර් විභාගයට අයදුම් කළා විභාගයේ පෙනී සිටියොත් සී සාමාර්ථය ලබා ගත්තොත් ඔබට ලබන අවුරුද්දේ නීති විද්‍යාල විභාගයේ පෙනී සිටින හැකියාවක් තිබෙනවා නිසා සී නොමැති අයට මෙවර ඕ ලෙවල් සඳහා අයදුම් කිරීම අවසාන දිනය අගෝස්තු මාසයේ 31 වෙනිදා අපි නීර්තා Facebook page එකේ අදාළ link එක දාලා තියෙනවා විභාග දෙපාර්තමේන්තුවේ ඔබට එතෙන්ට පුළුවන් ඒ link එකෙන් ගිහලා online තමන්ගේ application එක පුරවන්න එහෙම වුණොත් එහෙම ඔබට ලබන අවුරුද්දේ හරි exam එක කරන්න පුළුවන් දැන් මතක තියාගන්න ඔබට මේ 31 කට කලින් ඕ ලෙවල් වලට සී නැති කට්ටිය අයදුම් කරේ නැත්නම් ඔබට ඒ කියන්නේ ඔබට ලබන අවුරුද්දේ නීති විද්‍යාල exam එක කරන්න වෙන්නේ එසා මේක දන්නේ නැති කට්ටිය මේ පණිවිඩ ඔබ දරුවත් කරන්න දැන් අපි බලමු ප්‍රශ්න සහ විසඳුම් මොනවාද කියන කාරණය පළවෙනි ප්‍රශ්නය කොරෝනා වෛරසයට පසුගෙදා එන්නතක් සුවගත් බව ප්‍රකාශ කරපු රට කුමක්ද කියන එක අහන්නේ ඔබ දන්නවා මේ කොරෝනා තත්ත්වය නිසා ලෝකේ පුරා මිලියන 21කට ආසන ප්‍රමාණයක් මේ රෝගී ආසාදිත වෙලා තිබෙනවා ලක්ෂ 7කට වැඩි ප්‍රමාණයක් අද වෙනකොට මේ රෝගී නිසා මිය ගිහිල්ලා තිබෙනවා මේක ලෝකේ ඉතා දරුණු ඛේදවාචකයක් බවට පත් වෙලා තිබෙනවා ලෝකේ මෑත කාලේ අපි ගත්තොත් එහෙම දැන් ලෝකේ වැඩිම කොරෝනා ආසාදිතයන් සහ වැඩිම මරණ ප්‍රමාණයක් වාර්තා වන රටවල් තුන ගත්තොත් එක ඇමරිකාව දෙක බ්‍රසීලය තුන ඉන්දියාව ආසියානු රටක් විදිහට ඉන්දියාව තුන්වෙනි ස්ථානයේ ඉන්නවා වැඩිම මරණ සහ වැඩිම රෝගීන් ප්‍රමාණයක් ආසාදිත රටවල් විදිහට නමුත් පහුගිය දවසේ ඇතම් රුසියාව මේ සඳහා එන්නතක් සොයාගත් බව ඔවුන් ප්‍රකාශ කිරීමක් කරා ඔවුන් රුසියාවේ හමුදා සායනික රෝහලක සහ මොස්කව් ප්‍රාන්තයේ වෛද්‍ය විශ්වවිද්‍යාලයක මේ පරීක්ෂණ කරා විශේෂයෙන් කොරෝනාවට එරෙහිය ප්‍රතිශක්ති වර්ධනය කරන බවට ඔවුන් ප්‍රකාශ කිරීමක් කරා මේක ඉතාමත් හොඳ තත්ත්වයක් ලෝකයේ මොකද ලෝකයේ ඉතාමත් දරුණු ඛේදවාචකයක් වට මේ කොරෝනා පත්ති තිබුණා ඒතකොට උත්තරය දෙක මේ ප්‍රශ්නයට 78% ප්‍රතිශතයක් නිවැරදි උත්තර ලබා ගැනීමක් කළ තිබෙනවා 22% තමයි මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ මම හිතන්නේ මේක මාධ්‍ය වලින් සාකච්ඡා කරා එසා උත්තරය දෙක කියලා ගන්නට පුළුවන් අපේන ප්‍රශ්නාංක දෙක ප්‍රථම සාක් සමුළුව පවත්වලා දෙකිනම් නගරයකද කියන ඔබෙන් අහන්නේ ඔබ දන්නවා ප්‍රථම සාක් සමුළුව පැවැත්ුණේ 1985 බංග්ලාදේශයේ ඩකා නුවර තමයි ප්‍රථම සාක් සමුළුව පැවැත්ුණේ එකම ළමනේ ශ්‍රී ලංකාවේ සාක් සමුළුව අවස්ථා කීපයකදී පවත්වා තිබෙනවා ඒ තමයි 91 98 සහ 2008 කියන වසරවලදී ශ්‍රී ලංකාවේ සාක් සමුළුව පවත්වා තිබෙනවා 91 98 සහ 2008 කියන වසරවල අවසානයේ 2008 තමයි ශ්‍රී ලංකාවේ 15 වෙනි සාක් සමුළුව පැවැත්ුණේ එතකොට අපි ගත්තොත් මේ සාක් සමුළුව ඇත්තටම මේ 19 වෙනි සාක් සමුළුව පැවැත්ුවේ නැහැ ඒතකොට 20 වෙනි සාක් සමුළුව මේ වසරේදී පාකිස්තානයේ ඉස්ලාමාබාද් වල පැවැත්වීමට නියමිතව තිබෙනවා අපි සාක් රටවල් එහෙම ගත්තොත් ඔබ දන්නවා සාක් රටවල් 8ක් තිබෙනවා ඔබට මේහිල වෙනවා ඡායාරූපේ අද රටවල් වල දජයෙන් ඔබට පැහැදිලි වෙනවා අපි ගත්තොත් සාක් රටවල් කීපය තමයි ශ්‍රී ලංකාව අපි අසල්වාසි රට ගත්තොත් ඉන්දියාව පාකිස්තානය බංග්ලාදේශය මාලදිවයින බූතානය ඊට පස්සේ නේපාලය සහ අවසාන රට අපිට ගන්න පුළුවන් ඇෆ්ගනිස්තානය තමයි අවසාන සාක් සමාජිකත්වය ලබා ගත් රට විදියට අපිට හඳුනා දෙන්න හැකියාවක් තිබෙන්නේ මේ සාක් කියන එකේ තමයි තේරුමත් ඉතාම වැදගත් වෙන ඔබ තේරුවත් මතක තියාගන්න South Asian Association for Regional Cooperation කියන එක මොකද්ද South මේ සාක් කියන එකේ තේරුම South Asian Association for Regional Cooperation මේක ගිය අවුරුදු කලින් අවුරුදු මතක විදියට ලෝ කොලෙජ් පේපර් එකේ මේ සාක් එකේ තේරුම ලියන්නට ආවා අපි ගත්තොත් පුතේ සාක් එකේ රටවල් වල අගනුවරල් ටිකක් අපි මතක් කරොත් ශ්‍රී ලංකාවේ අගනුවර ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ එතකොට ඉන්දියාව ගත්තොත් නවදිල්ලි ඊට පස්සේ පාකිස්තානි ගත්තොත් ඉස්ලාමාබාද් ඊට පස්සේ මාලදිවයිනේ ගත්තොත් මාලේ නේපාලේ ගත්තොත් කත්මන්ඩු ඊට පස්සේ බූතානේ ගත්තොත් තිම්පු ඊට පස්සේ අපි ගත්තොත් අෆ්ගනිස්තානේ ගත්තොත් අගනුවර
අපිට කාබුල් විදියට ගන්නට හැකියාවක් තිබෙනවා. අපි ගත්ත මේ ප්‍රශ්නය ප්‍රථම සාක් සමුළුව 1985 බංගලාදේශයේ ඩකා. මේ ප්‍රශ්නයට 60% ප්‍රතිශතයක් නිවැරදි උත්තර අරගෙන තිබෙනවා. 40% ප්‍රතිශතයක් තමයි මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ. ප්‍රසංග තුනේ අන්තර්ජාතික වශයෙන් ප්‍රසිද්ධ පත්වල From Third World to First යන ග්‍රන්ථය රචනා කළ දේකවරුන් විසින්ද මේ රචනා කරේ සිංගප්පූරුවේ යෝධ බල සම්වර්ධනයක් ගෙන යන්නට මුල පෙරපු සිංගප්පූරුවේ පළමුව අග්‍රමාත්‍රයා ලෙස කටයුතු කරපු ලී ක්වෙන් යූ තමයි මෙම ග්‍රන්ථය 2000 වසරේ රචනා කරේ. ඒතර අපි මෙතන පුතේ ඉන්න නායකයන් අතරින් ගත්තොත් ආචාර්ය අබ්දුල් කලාම් ඊට වැඩිගත් වෙනවා ඉන්දියාවේ 11 වන ජනාධිපතිවරයා ඉන්දියාවේ මිසයිල් මිනිසා ලෙස අබ්දුල් කලාම්ව හැඳින්වීමක් කරනවා. මේ ප්‍රශ්නෙට ලී ක්වෙන් බව 66% ප්‍රතිශතයක් බහුතරය නිවැරදි උත්තර අරන් තිබෙනවා. 34% තමයි මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ. ප්‍රශංක 4 සිලිඩ් ද කරෙක්ට්ලි ස්පෙල් වර්ඩ් කියන කෙනෙක්ගෙන් අහන වඩාත් නිවැරදිව වචනය කුමක්ද කියන අහන්නේ වචන වලින්. අපි ගත්තොත් මෙතන ළමයිනේ පළවෙනි වචන සෙට් එක ගත්තොත් ජජ්මන්ට් කියන එක ළමයිනේ වැරදි. මෙතන ජජ්මන්ට් කියන එක මේ රතු පාටින් දත්ත තියෙන වඩාත් නිවැරදි එක. ඉම්පීච්මන්ට් කියන වචන ළමයිනේ සිංහල අර්ථයේ වැදගත් ඔබ මතක තියාගන්න දෝෂාභියෝගය. તો දෝෂාභියෝගයක ඉතිහාසය ගැන කතා කරද්දී ලංකාවේ එක අවස්ථාවක ජනාධිපතිවරයෙක්ට එරෙහිව දෝෂාභියෝගයක් ගෙනාවේ තමයි 1993 93 රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිවරයාට එරෙහිව දෝෂාභියෝගයක් ගෙනාව. නමුත් ඒක පාර්ලිමේන්තුවේ අසාර්ථක වුණා. ඔබ දන්නා දෝෂාභියෝගයක අඩුම තරමේ අදාළ ජනාධිපතිවරයෙක් ධූරයෙන් ඉවත් කරන්නට නම් අඩුම තරමේ 3-2 දෙසරයක්වත් ලබා ගත යුතු වෙනවා. නමුත් පළමු අවස්ථාවේ කතානායකවරයා සෑහීමටපත් වුණේ නැත්නම් පළමු අවස්ථාවේ 3-2 ගන්නට ඕනේ. නමුත් සාමාන්‍යයෙන් අඩුම තරමේ මතක තියාගන්න 3-2 දෙසරයක්වත් ලබාගෙන යෝජනා සම්මත කරොත් තමයි දෝෂාභියෝගයෙන් අදාළ ජනාධිපතිවරයෙක් ධූරයෙන් ඉවත් කිරීමට හැකියාවක් තිබෙන්නේ. දෝෂාභියෝගයේ වචනයත් එක්ක එකම උපරිම ආධිකරණ විනිශ්චයකාරවරුන් ධූරයෙන් ඉවත් කිරීම දෝෂාභියෝගයක් ගෙනා. ඔබට මතක ඇති නම් මීට පෙර ලගා ප්‍රථම අගවිනිසුරුවරිය ශිරාණි බණ්ඩාරනායක මැතිනි ඉවත් කිරීමටත් පාර්ලිමේන්තුවේ දෝෂාභියෝගයක් සම්මත වුණා. අපි දෙලින් පස්සේ ගත්තොත් ඊළඟ එක ඩයිවර්සිටි කියන වචනේ ළමනි වැරදි වඩාත් නිවැරදි වචනේ පහත පදි වෙන්නට ඕනේ. ඊටස් අපි ගත්තොත් ටෙස්ටිමනි කියන වචනේ වඩාත් වචනේ අකුරු සියල්ල නිවැරදි යන උත්තරේ 4 කියලා ගන්නට හැකියාවක් තිබෙනවා. මේ ප්‍රශ්නේ 53% නිවැරදි උත්තරයක් තියෙනවා. 46% තමයි මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ. අපිව කවසාක යම් රෝගියෙ මුලින්ම වාර්තා වුණේ කිරම් රටකද? මේක ජපානයෙන් තමයි මේ රෝගී තත්ත්වය වැළඳුනේ. ශිෂ්‍යම වයස අවුරුදු 5ට අඩු දරුවන්ට බලපාන රෝගී තත්ත්වයක් මේක. එතකොට උත්තරේ 4 මේ ප්‍රශ්නයේ 53% උත්තරය අරගෙන තිබෙනවා නිවැරදි උත්තරය. 47% මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙනවා. ප්‍රශ්නක 6 අපි ඔබට දෙන නීර්තා Android mobile app එක ඔබ ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් ඔයා දැන් Play Store එකට ගිහිල්ලා නීර්තා කියලා ටයිප් කරපු ගමන් ඔබට මේ app එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලංකාවේ law interest වලට හඳුන්වා දු පළවෙනි විධිමත් app එක තමයි නීර්තා app එක. ඒකේ තියෙන දිනුමය දනුමය තරගය තමයි අපි මේ සාකච්ඡා කරන්නේ. පොඩි IQ ප්‍රශ්නය ඔබ බලන්න. මෙතන මේ 63 තියෙනවා. අවසානයේ තියෙන ඉලක්කම් 3 ළමයි මෙතෙන්ට එනකොට බලන්න මුල අකුරු 3 බවට පත් වුණා. මුල අකුරු 2 බවට පත් වුණා මේ. අවසාන අකුරු 2 මෙතන මුල අකුරු 2 බවට පත් වුණා. මෙතන අවසානයේ 38 කියන අවසාන අකුරු 2 ළමයි ඔබ හොඳින් නිරීක්ෂණය කරන්න ඊළඟ අවස්ථාවේ පළමු අකුරු 2 බවට පත් වුණා. මෙතන තියෙන අවසාන අකුරු 2 ඊළඟට යනවා මෙන්න බලන්න මුල අකුරු 2 බවට පත් වෙනවා. අවසාන අකුරු 2 27 අවසානයේට මුලට යනවා මෙන්න 27 මුලට ආවා. එහෙනම් උත්තරය අපිට 382 කියලා ගන්න පුළුවන්. මේ ප්‍රශ්නේ 68% වඩා නිවැරදි උත්තර ගත්තා 32% ප්‍රශ්නය වරද්දගෙන තිබෙනවා. අපි නීර්තා අපේ පුනරීක්ෂණ පාඨමාලා අපි ආරම්භ කරා විවෘත විශ්වවිද්‍යාලය සහ නීති විද්‍යාලය ඉලක්ක කරගෙන ලංකා පුරා අති සාර්ථකව ලංකාවේ පන්ති ආරම්භ වූ නගර 12කම වැඩිම සිසු සහභාගීත්වයෙන් නීර්තා පන්ති ශාලේ අති සාර්ථකව ඉස්සරහට කරගෙන යනවා. නවතම නිබන්ධන පෙළක් ළමයින් අපි හඳුන්වා දුන්න අපි ආරාධනා කරලා එන්න ඔබ නීර්තා පන්තියට ආවොත් ඔබට වෙනස තේරී අපි උගන්වන විදිය අපේ නිබන්ධන සහ ප්‍රතිඵල 2020 අනිවාර්යයෙන්ම නීර්තා බවට කිසිදු සැකයක් නැහැ. ප්‍රශ්නක 7 බලවස්කරන ලෙස සිටිදී අපරාධ කළ පුද්ගලයන් තවදුරටත් මරණීය දඬුවම් නියම නොකරන රට කුමක්ද කියන එක තමයි අහන්නේ. ඒ තමයි සෞදි අරාබිය ළමයිනේ බලවස්කරුවන් සිටියේදී මරණීය දඬුවම් ලබා දෙන්නේ. අපි ගත්තොත් ලෝකයේ චීනය ඉරානින් පසුව වැඩිම මරණීය දඬුවම් ප්‍රමාණයක් ලබා දෙන රට විදියට අපිට සෞදි අරාබිය ලබා ගන්නට පුළුවන්. එතකොට ලංකාවෙත් ළමයි මතක තියාගන්න මරණීය දඬුවම්
මරණීය දඬුවම දෙන අවස්ථාවේදී නියම කරන අවස්ථාවේදී ඔහු කැපගෙන හිටියොත් වයස අවුරුදු 18කට අඩු අවස්ථාවක ලංකාවේ මරණීය දඬුවම දෙන්නේ නැහැ. ලංකාවේ මරණීය දඬුවම නියම කරනවා. නමුත් ලංකාවේ ප්‍රශ්නේ තියෙන්නේ මරණීය දඬුවම ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මරණීය දඬුවම ක්‍රියාත්මක වන්නට නම් ජනාධිපතිවරයා සුදුසු ස්ථානයක් සුදුසු වේලාවක් ලබා දෙන්නට ඕනේ. අපි ලංකාවේ අධිකරණයේ මරණීය දඬුවම නියම කරනවා. ඒක ක්‍රියාත්මක වීම තමයි ප්‍රශ්නයක්. ඒ පහුගිය දවසේ අපරාධ වැඩිවීමත් සමග යම් යම් කාරණා සම්බන්ධයෙන් මරණය දඬුවම ක්‍රියාත්මක කර යුතු බවට සමාජයේ මතයක් එල්ල වුණා. නමුත් අද වෙනකොට ඒක තවමත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ ප්‍රශ්නෙට 60% ප්‍රතිශතයක් වඩාත් නිවැරදි උත්තර අරන් තිබෙනවා. 40% ප්‍රතිශතයක් තමයි ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ. අපි වෙන ප්‍රශ්නක 8 සාකච්ඡා කරන්නද මුල්දව කීපෙක් එක්තර සාදා ඇති මිශ්‍ර ලෝහයක් වන්නේ මේ අතරින් කුමක්ද? ඔබ දන්නවා වානෙය කියන්නේ යකඩ සහ කාබන් මිශ්‍රණයකින් තමයි වානෙය කියන එක නිර්මාණය වෙන්නේ. එතකොට මේ ප්‍රශ්නෙට 60% ප්‍රතිශතයක් නිවැරදි උත්තර අරන් තිබෙනවා. 40% ප්‍රතිශතයක් තමයි මේ ප්‍රශ්නය වරද්දගෙන තිබෙන්නේ. ප්‍රශ්න අංක 9 යුනිසෙෆ් හේවත් එක්සත් ජාතිගේ ළමා අරමුදල ආයතනයේ මූලස්ථානයේ පිහිටා තිබෙන්නේ ඇමරිකාවේ නිව්යෝර්ක් නුවර. ලෝපුරා දරුවන්ට මානුෂීය සංවර්ධන ආධාර සැපීම සඳහා තමයි එක්සත් ජාතිගේ විශේෂ ආයතනයක් විදිහට යුනිසෙෆ් ආයතනය ක්‍රියාත්මක වන්නේ. යුනිසෙෆ් ආයතනය ආරම්භ වුණේ 1946 අර මං කෝ ඇමරිකාවේ නිව්යෝර්ක් වල තමයි මූලස්ථානයේ පිහිටා තිබෙන්නේ. ඔබ දන්නවා විශේෂයෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානය මූලස්ථානයත් ඇමරිකාවේ නිව්යෝර්ක් නගරේ තමයි පිහිටා තිබෙන්නේ. එක්සත් ජාතික සංවිධානයේ ප්‍රධාන වශයෙන්ම ආයතන කීපයකට අපි වර්ගීකරණය කරන ප්‍රධාන ආයතන ව්‍යුහය තුළ තියෙන එක මහා මණ්ඩලය අපි නැත්තම් කියනවා මේ එක්සත් ජාතිකේ පාර්ලිමේන්තුව ලෙස මේ හඳුන්වනවා. එතකොට දෙවෙනි ආයතනය අපි ඉංග්‍රීසි කරමුද ජෙනරල් ඇසෙම්බ්ලි මහා මණ්ඩලය කියන්නේ. දෙක ආරක්ෂක මණ්ඩලයේ සිකියුරිටි කවුන්සිල් එක මේක සාමාජිකයන් වර්ග දෙකක් ඉන්නවා. එකක් නිත්‍ය සාමාජිකයන් පහක් ඉන්නවා. නිත්‍ය නෝන සාමාජිකයෝ 10ක් ඉන්නවා. නිත්‍ය පස් දෙනා කියන්නේ ලෝකේ මහ බලවතුන් පස් දෙනා. මේ පස් දෙනාට හිමි විශේෂ ඡන්ද බලයක් තිබෙනවා. අපි ඒක හඳුන්වනවා නිෂේධ බලය ලෙස. මහ බලවතුන් පස් දෙනා විදිහට චීනය, ප්‍රංශය, රුසියාව, ඇමරිකාව සහ එංගලන්තය හඳුන්වන්න පුළුවන්. නිත්‍ය නෝන සාමාජිකයෝ 10 දෙනෙක් ඉන්නවා. ඒ අය අවුරුද්දකින් දෙකට පත් කිරීමක් කරනවා. අපි ගත්තොත් ආර්ථික හා සමාජීය මණ්ඩලය සමාජිකයන් 54 දෙනෙකු ඉන්නවා. ජාත්‍යන්තර අධිකරණය මූලස්ථානයේ නෙදර්ලන්තයේ හේග් වල පිහිටා තියෙන අපේ ලෝක අධිකරණ ලෙසත් හඳුන්වනවා. ජාත්‍යන්තර අධිකරණය අපි කෙටියෙන් ඉංග්‍රීසියෙන් ICJ ලෙස අපි හඳුන්වනවා. ඉන්ටර්නැෂනල් කෝට් ඔෆ් ජස්ටිස් ලෙස අපි හැඳින්වීමක් කරනවා. ජාත්‍යන්තර අධිකරණයේ විදුසුරු සංඛ්‍යාව 15යි. මූලස්ථානයේ නෙදර්ලන්තයේ හේග් වල පිහිටා තිබෙනවා. ඊපස්සේ මහලේකම් කාර්යාලයේ ප්‍රධානියා මහලේකම්වරයා වත්මන් මහලේකම්වරයා ඇන්ටෝනියෝ ගුටරෙස් මහතා කටයුතු කරන පෘතුගාලයේ හිටපු අග්‍රාමාත්‍යවරයා තමයි වත්මන් මහලේකම්වරයා ලෙස කටයුතු කරන්නේ. ඊපස්සේ ගත්තොත් අවසාන ආයතනය බාරකාර මණ්ඩලය අද ලෝකික ක්‍රියාත්මක වන්නේ නැහැ. බාරකාර මණ්ඩල නිර්මාණය වුණේ ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජිකයන් 5 දෙනාගෙන්. එතකොට අවසන් වතාවට බාරකාරත්වයෙන් ඉවත් වුණාට පස්සේ මම කියන්නේ ඇමරිකාවේ බාරකාරත්වයට පත් වෙච්ච රට තමයි පාලව් දේශය 1994. එතනින් පස්සේ සියලු රටවල් ස්වාධීනත්වයේ ස්වාධිකාරය අත්පත් කරගත්තා. එතනින් පස්සේ බාරකාරත්ව මණ්ඩලය ක්‍රියාත්මක වන්නේ නැහැ. අද වෙනකොට ඔබේ විභාග ප්‍රශ්නයක් අහන්න පුළුවන් සජ්ජාතික ව්‍යුහය තුළ අද ක්‍රියාත්මක නොවන ආයතනය තමයි බාරකාරත්ව මණ්ඩලය. එක්සත්ජාතික සංවිධානය ආරම්භ වුණේ 1945 ජුනි 29 වෙනිදා තමයි එක්සත් ජාතිගේ ප්‍රඥප්ති රැස්සන් කරන්නේ. හැබැයි ලෝක මහ බලවතුන් 1945 ජුනි 24 වෙනිදා එක්සත් ජාතිගේ ප්‍රඥප්ති රැස්සන් කරන්නේ නැහැ. නමුත් ඒ ප්‍රඥප්ති රැස්සන් කරන්නේ 1945 ඔක්තෝබර් මාසේ 24 වෙනිදා තමයි එක්සත් ජාතිගේ ප්‍රඥප්ති ලෝක මහ බලවතුන් රැස්සන් කරන්නේ. එදා තමයි අපි එක්සත් ජාතිගේ සංවිධානය නිල වශයෙන් බිහුණා කියලා සලකන්නේ. 1945 ඔක්තෝබර් මාසේ 24 සෑම අවුරුද්දකම එක්සත් ජාතීන්ගේ දිනය විදියට අපි සැලකීමක් කරනවා ඔක්තෝබර් මාසේ 24. ඒකත් මීට පෙර විභාගය අහලා තිබෙනවා ඔබ මතකයේ තියාගන්න. අපේන ප්‍රශ්න අංක 10 ඔලිම්පික් රම් පදක් අවදි ප්‍රථම කළු ජාතිකයා කවුද කියන එක අහන්නේ. තමයි ඔලිම්පික් ඉතිහාසය ගැන කතා කරද්දී නූතන ඔලිම්පික් මොඩර්න් ඔලිම්පික් එක ආරම්භ වුණේ 1896 මිසි ඇතන්ස් වල තමයි ආරම්භ වුණේ. එදාස් IOC නිර්මාතෘවරයා විදියට අපිට හඳුනා ගන්නට හැකියාවක් තිබෙනවා.
අපි එදේ කුබටින් තමයි ජාත්‍යන්තර ඔලිම්පික් තරඟවල පියා ලෙස අපි හැඳින්වීමක් කරන්නේ. එතකොට මේ වසර ඔලිම්පික් පැවැත්වීම නියමිතව තිබුණා ජපානයේ ටෝකියෝ නගරේ. එතකොට කොරෝනා තත්ත්වය නිසා තමයි ලබන වසරට කල් ගිහිල්ලා තිබෙන්නේ. එතකොට ඔලිම්පික් ළඟ කතා කරලා දිලාමයිනේ ඔලිම්පික් පදක්කම් දිනාගත්ත ලාංකිකයන් දෙදෙනෙක් ඉන්නවා. එකෙනෙක් තමයි 1948 ලන්ඩන් ඔලිම්පික් තරගයේ ඩන්කන් වයිට් මීටර 400 කඩුලු මතින් දිවීමේ තරගයේ හර්ඩ්ස් වලින් රිදී පදක්කමක් දිනාගත්තා. ඉන් පස්සේ 2000 ඔස්ට්‍රේලියාවේ සිඩ්නි ඔලිම්පික් තරගාවලියේ සුසන්තිකා ජයසිංහ මීටර් 200 කාන්තා තරගයෙන් රිදී පදක්කමක් දිනාගත්තා. එතකොට ප්‍රථම ලාංකිකයා 1948 ලන්ඩන් වල ඩන්කන් වයිට් කියන එකත් මතක තියාගන්න. ඒ ප්‍රශ්නයත් ගියා උද්දී නීති විද්‍යාල පේපර් එකේ ඇහුවා. නමුත් මෙතන අහන්නේ ඔලිම්පික් රම්පදක දු ප්‍රථම කළු ජාතිකයා අපිට හඳුන ගන්න පුළුවන් විලියම් ඩිහාට්. විලියම් ඩිහාට් කියන්නේ ඇත්තමනේ තනි ඉසව්වකින් ඔලිම්පික් රම්පදකම දිනාගත් ප්‍රථම අප්‍රිකානු ඇමරිකා බවට පත් වුණා. 1924 පැරිස් ගිම්හාන ඔලිම්පික් තරගයේ තමයි ඔහු තනි ඉසව්වකින් දුරපැනීමේ තරගයෙන් රම්පදකම දිනාගත්තේ. ඔබ වේගයෙන් සිළු ප්‍රශ්නවලට උත්තර ලියන්නට ඔබ උත්සාහ කරන්න. අපි දැන් බලමු දිනුමය දැනුමය තරගයේ ගිය සතියේ ජයග්‍රාහකයන් කවුද කියන එක. මෙන්න මේ ප්‍රශ්නවලට 60% ප්‍රතිශතයක් නිවැරදි උත්තර 40% ප්‍රමාණයක් වරද්දගෙන තිබුණා. මෙන්න ජයග්‍රාහකයන්. අපි ගත්තොත් ප්‍රථම ස්ථානයේ සචින්ත අමරසිංහ, දෙවන ස්ථානයේ නිමේෂ් හේෂාන්, තුන්වන ස්ථානයේ කෞශල්ලා ජයරත්න, අපි ගත්තොත් 4-5 කමිතු නිලක්ෂ, ඊට පස්සේ ගත්තොත් අශිනි අභිෂේකර පස්වෙනි ස්ථානයේ විදිහට අපිට හඳුන ගන්නට හැකියාවක් තිබෙනවා. අපි මෙයට සුබ ප්‍රාර්ථනා කරනවා. එසේනම් ලබන සතියේ නීත ඇන්ඩ්‍රොයිඩ් මොබයිල් ඇප් එකකින් තවත් දිනුවයි දැනුමයි තරගයකින් හමු වෙමින් බලාපොරොත්තු වෙන ඔබෙන් සමු ගන්නවා.